Hello everyone, welcome to SUMAGA English Academy YouTube channel. ඉංග්‍රීසියට හරි මග SUMAGA English Academy YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔයාලව ඉතාම ආදරෙන් පිළිගන්නවා. අද මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ ඉංග්‍රීසි භාෂාවේ තියෙන තවත් ඉතා වැදගත් මූලික පාඩමක් වන adverbs. එහෙම නැත්නම් ක්‍රියා විශේෂණ පද පිළිබඳව. මුලින් ඉඳන් ඉංග්‍රීසි ඉගෙන ගන්න අයට වගේම පාසල් වල ඉගෙන ගන්න දූ දරුවන්ටත් ඉතා වැදගත් පාඩමක් තමයි මේ adverbs කියලා කියන්නේ, ක්‍රියා විශේෂණ පද කියලා කියන්නේ. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකෙන් මොකද්ද මේ ක්‍රියා විශේෂණ පදයක් කියලා කියන්නේ, ක්‍රියා විශේෂණ පද වර්ග මොනවද තියෙන්නේ, ඒ වගේම ඒවා වාක්‍යවල යෙදෙන්නේ කොහොමද කියන කරුණු කාරණා පිළිබඳ ඉතාමත් පැහැදිලි ලෙස සරල සිංහලෙන් කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා මුලින් ඉඳන් අවසන් වෙනකන් හරියට මේ වීඩියෝ එක බලන්න. එතකොට ඔයාලටත් අවබෝධ කරගන්න පුළුවන් වේවි මේ adverb එකක්, ක්‍රියා විශේෂණ පදයක් කියන්නේ මොකද්ද, ඒවයේ වර්ග මොනවාද කියන කාරණා පිළිබඳව. ඉතින් ඒක නිසා වැඩි කතාවක් නැතුව අපි එහෙනම් යමු අපේ පාඩමට. හරි එහෙනම් ඉංග්‍රීසියට හරි මග සුමග ඉංග්‍රීසි ඇකඩමි YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔයාලා අද මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න යන්නේ ඉංග්‍රීසි භාෂාවේ තියෙන තවත් ඉතා වැදගත් පාඩමක් වන adverbs. එහෙම නැත්නම් ක්‍රියා විශේෂණ පද පිළිබඳව. What is an adverb? මොකද්ද මේ ක්‍රියා විශේෂණ පදයක් කියලා කියන්නේ? An adverb describes a verb, an adjective or another adverb. ක්‍රියා විශේෂණ පදයක් කියලා කියන්නේ ක්‍රියාපදයක්, එහෙම නැත්නම් adjective එකක්, ඒ කියන්නේ නාම විශේෂණ පදයක්, එහෙමත් නැත්නම් another adverb, තවත් ක්‍රියා විශේෂණ පදයක් විස්තර කරන පදවලට තමයි adverb එක ක්‍රියා විශේෂණ පදයක් කියලා කියන්නේ. ගොඩක් දෙනෙක් හිතාගෙන ඉන්න දෙයක් තමයි ක්‍රියා විශේෂණ පදයක් කියලා කියන්නේ ක්‍රියාපදයක් විස්තර කරන පදවලට කියන එක. නමුත් ඉංග්‍රීසි භාෂාවේ මේ ක්‍රියා විශේෂණ පදයකින් විස්තර කෙරෙන්නේ ක්‍රියාපදයක් විතරක් නෙමෙයි, ඊට අමතරව නාම විශේෂණ පද, ඒ වගේම තවත් ක්‍රියා විශේෂණ පදත් විස්තර කෙරෙනවා. උදාහරණ විදිහට ගත්තොත් එහෙම they live happily. ඔවුන් සතුටින් ජීවත් වෙනවා. මේ වාක්‍යයේදී විස්තර කරන්නේ verb එකක්. ඒ තමයි ජීවත් වෙනවා කියන එක, live කියන එක. කොහොමද ජීවත් වෙන්නේ? සතුටින් ජීවත් වෙන්නේ. එතකොට සතුටින් කියලා කියන්නේ happily කියන adverb එක ක්‍රියා විශේෂණ පදේ තමයි යොදාගෙන තියෙන්නේ. ඊළඟ උදාහරණය තමයි she is very beautiful. ඇය ගොඩක් ලස්සනයි. මේ වාක්‍යයේදී විස්තර කරලා තියෙන්නේ beautiful, ලස්සනයි කියන adjective එක නාම විශේෂණ පදය. ඉතින් නාම විශේෂණ පද පිළිබඳව අවබෝධයක් නැත්නම් මම ඒ පිළිබඳව වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එක කැමති කෙනෙක් ඉන්නවා නම් බලන්න පුළුවන්. පහළ description එකේ link එක දාලා තියෙනවා. හරි එහෙනම් එතකොට මේ වාක්‍යයේදී ඒ adjective එකක් නාම විශේෂණ පදයක් තමයි විස්තර කරලා තියෙන්නේ very කියන adverb එක ක්‍රියා විශේෂණ පදය යොදාගෙන. ඊළඟ උදාහරණය තමයි he drives extremely fast. ඔහු ඊටාම වේගයෙන් රිය පදවනවා කියන එක. එතකොට මේ වාක්‍යයේදී fast, වේගයෙන් කියන adverb එකක් තමයි, ක්‍රියා විශේෂණ පදයක් තමයි තවදුරටත් විස්තර කරන්නේ extremely කියන මේ ක්‍රියා විශේෂණ පදය යොදාගෙන. වේගයෙන් කියන එක විස්තර කරනවා ඊටා වේගයෙන් කියලා. එතකොට extremely fast කියලා. අන්න ඔය විදිහට තමයි මේ ඉංග්‍රීසි භාෂාව තුල තියෙන ක්‍රියා විශේෂණ පද යෙදෙන්නේ. හරි එහෙනම් අපි ඊළඟට බලමු මේ ක්‍රියා විශේෂණ පද වර්ග මොනවද කියලා. Types of adverbs. ඉංග්‍රීසි භාෂාවේ ක්‍රියා විශේෂණ පද යෙදෙන ස්වභාවය අනුව අපිට කොටස් කිහිපයකට වෙන් කරන්න පුළුවන්. ඒ තමයි
adverbs of manner. දෙවෙනි එක adverbs of place. තුන්වෙනි එක adverbs of time. හතරවෙනි එක adverbs of degree. පස්වෙනි එක තමයි adverbs of frequency කියන මෙන්න මේ කොටස් පහ. මෙන්න මේ කොටස් පහට අදාළව තමයි අද මේ වීඩියෝ එකෙන් ඔයාලට adverbs එහෙම නැත්නම් ක්‍රියා විශේෂණ පද පිළිබඳව උදාහරණ සහිතව පැහැදිලි කරලා දෙන්න, අවබෝධ කරලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. හරි එහෙනම් අපි එකිනෙකට අරන් බලමු මේ ඉංග්‍රීසි භාෂාව තුළ තියෙන adverbs එහෙම නැත්නම් ක්‍රියා විශේෂණ පද වර්ග මොනවද කියන එක. පළවෙනි කොටස adverbs of manner. මේ කොටසට අයිති වෙන්නේ කොහොමද ක්‍රියාව සිද්ධ වුනේ කියලා ප්‍රකාශ කරන්න යෙදෙන adverbs. ක්‍රියා විශේෂණ පද තමයි මේ කොටසට අයත් වෙන්නේ. quickly, slowly, peacefully, carefully, badly, easily, loudly, secretly, well, past අන්න ওই විදිහේ ක්‍රියා විශේෂණ පද අයත් වෙන්නේ මේ adverbs of manner කියන කොටසට. උදාහරණ විදිහට ගත්තොත් I ate my lunch quickly. මම මගේ දවල් කෑම ඉක්මනින් කෑවා. එතකොට කොහොමද මං මගේ දවල් කෑම කාලා තියෙන්නේ? quickly ඉක්මනින්. එතකොට මේ quickly කියන එක ඇවිල්ලා adverb එක ක්‍රියා විශේෂණ පදයක්. ඒක අයත් වෙන්නේ මේ adverbs of manner කියන කොටසට. ඊළඟ උදාහරණය තමයි she is reading the book loudly. ඇය හයියෙන් පොත කියවමින් ඉන්නවා. එතකොට ඇය කොහොමද පොත කියවමින් ඉන්නේ? ඒ තමයි හයියෙන් loudly. එතකොට මේ loudly කියන එක ඇවිල්ලා ක්‍රියා විශේෂණ පදයක්. ඒක අයත් වෙන්නේ මේ adverbs of manner කියන කොටසට. ඊළඟ උදාහරණය තමයි he climbed the mountain slowly. ඔහු කන්ද හිමිහිට නැග්ගා. එතකොට කොහොමද ඔහු කන්ද නැගලා තියෙන්නේ? slowly හිමිහිට නැගලා තියෙන්නේ. එතකොට මේ slowly කියන එක ඇවිල්ලා ක්‍රියා විශේෂණ පදයක්. ඒක අයත් වෙන්නේ මේ adverbs of manner කියන කොටසට. එතකොට අන්න ඔය විදියට කොහොමද ක්‍රියාව සිද්ධ වුනේ කියන එක ප්‍රකාශ කරන්න යෙදෙන ක්‍රියා විශේෂණ පද අයත් වෙන්නේ මෙන්න මේ adverbs of manner කියන කොටසට. ඊළඟ කොටස තමයි adverbs of place. එතකොට මේ කොටසට අයත් වෙන්නේ කොහෙද ක්‍රියාව සිද්ධ වුනේ කියන්න. එතකොට කොහෙද ක්‍රියාව සිද්ධ වුනේ කියන්න ප්‍රකාශ කරන්න යෙදෙන ක්‍රියා විශේෂණ පද අයත් වෙන්නේ මේ adverbs of place කියන කොටසට. ඒ තමයි here, there, inside, outside, above, below, down, towards, backwards, nearby, far, everywhere කියන අන්න ඔය විදිහේ ක්‍රියා විශේෂණ පද අයත් වෙන්නේ මේ adverbs of place කියන කොටසට. උදාහරණ විදිහට ගත්තොත් come here මෙහෙ එන්න. කොහටද එන්න කියන්නේ? මෙහෙට. එතකොට here කියන එක ඇවිල්ලා ක්‍රියා විශේෂණ පදයක්. ඒක අයත් වෙන්නේ මේ adverbs of place කියන කොටසට. ඊළඟ උදාහරණය තමයි she is playing outside. ඇය කොහෙද සෙල්ලම් කරමින් ඉන්නේ? ඇය එළියේ සෙල්ලම් කරමින් ඉන්නේ. එතකොට මේ එළියේ කියලා කියන්නේ outside කියලා කියන්නේ adverb එක ක්‍රියා විශේෂණ පදයක්. ඒක අයත් වෙන්නේ මේ adverbs of place කියන කොටසට. ඊළඟ උදාහරණය තමයි I searched my book everywhere. මම මගේ පොත හැමතැනම හෙව්වා. මං කොහෙද මගේ පොත හොයලා තියෙන්නේ? හැමතැනම. එතකොට මේ හැමතැනම කියන්නේ everywhere කියන එක ඇවිල්ලා ක්‍රියා විශේෂණ පදයක්. ඒක අයත් වෙන්නේ මේ adverbs of place කියන කොටසට. අන්න ඔය විදියට කොහෙද ක්‍රියාව සිද්ධ වුනේ, සිද්ධ කරන්නේ කියන්න ප්‍රකාශ කරන්න යෙදෙන ක්‍රියා විශේෂණ පද අයත් වෙන්නේ මේ adverbs of place කියන කොටසට. ඊළඟ කොටස තමයි adverbs of time කියන එක. එතකොට මේ කොටසට අයත් වෙන්නේ කවද්ද ක්‍රියාව සිද්ධ වුනේ, කොයි වෙලාවේද ක්‍රියාව සිද්ධ වුනේ කියලා ප්‍රකාශ කරන්න යෙදෙන ක්‍රියා විශේෂණ පද තමයි මේ කොටසට අයත් වෙන්නේ. now, today, yesterday, soon, later, already, yet,
tonight, last week, last month, next year, next month කියන අන්න ඔය විදිහේ ක්‍රියා විශේෂණ පද අයත් වෙන්නේ මේ adverbs of time කියන කොටසට. උදාහරණ විදිහට ගත්තොත් I met him yesterday. මට ඔහුව ඊයේ මුණ ගැහුණා. එතකොට කවද්ද ඔහුව මුණ ගැහිලා තියෙන්නේ? ඊයේ. එතකොට ඊයේ කියලා කියන්නේ yesterday කියන එක ඇවිල්ලා adverb එකක් ක්‍රියා විශේෂණ පදයක්. ඒක අයත් වෙන්නේ adverbs of time කියන කොටසට. ඊළඟ උදාහරණය තමයි I will talk to you later. මං ඔයාට පස්සේ කතා කරන්න. කොයි වෙලාවද කතා කරන්නම් කියන්නේ? පස්සේ. එතකොට later කියලා කියන්නේ adverb එකක් ක්‍රියා විශේෂණ පදයක්. ඒක අයත් වෙන්නේ adverbs of time කියන කොටසට. ඊළඟ උදාහරණය තමයි let's learn English now. අපි දැන් ඉංග්‍රීසි ඉගෙන ගමු. එතකොට මේ වාක්‍යයේදී now කියන එක ඇවිල්ලා adverb එකක් ක්‍රියා විශේෂණ පදයක්. ඒක අයත් වෙන්නේ adverbs of time කියන කොටසට. ඊළඟ කොටස තමයි adverbs of degree. එතකොට මේ adverbs of degree කියන කොටස යටතේ අයත් වෙන්නේ කොච්චරක්ද කියන ප්‍රමාණයක් ගැන ප්‍රකාශ කරන්න විස්තර කරන්න යෙදෙන ක්‍රියා විශේෂණ පද තමයි මේ කොටසට අයත් වෙන්නේ. very, to, quite, fairly, extremely, absolutely, completely, deeply, fully, almost, enough කියන අන්න ඔය විදිහේ ක්‍රියා විශේෂණ පද අයත් වෙන්නේ මේ adverbs of degree කියන කොටසට. උදාහරණ විදිහට ගත්තොත් she is very beautiful. ඇය ඉතා ලස්සනයි. ගොඩක් ලස්සනයි කියන එක. එතකොට එය කොච්චරක්ද ලස්සන? ගොඩක් ලස්සන. එතකොට මේ ගොඩක් කියලා කියන්න, ඉතා කියලා කියන්න යොදාගත්තු adverb එක තමයි very කියන එක. එතකොට මේ very කියන එක අයත් වෙන්නේ adverbs of degree කියන කොටසට. ඊළඟ උදාහරණය තමයි he reads quite clearly. ඔහු තරමක් පැහැදිලිව කියවනවා. ඔහු කොච්චරක් දුරටද පැහැදිලිව කියවන්නේ? තරමක් තමයි පැහැදිලිව කියවන්නේ. එතකොට මේ තරමක් කියලා කියන්න යොදාගත්තු adverb එක තමයි quite කියන එක. ඊළඟ උදාහරණය තමයි I agree with you completely. මම ඔයත් එක්ක සම්පූර්ණයෙන්ම එකඟයි. මං කොච්චරක්ද ඔයත් එක්ක එකඟ? සම්පූර්ණයෙන්ම. එතකොට සම්පූර්ණයෙන්ම කියන්න මේ completely කියන adverb එක අයත් වෙන්නේ මේ adverbs of degree කියන කොටසට. අන්න ඔය විදිහට කොච්චරක්ද කියලා ප්‍රකාශ කරන්න යෙදෙන ක්‍රියා විශේෂණ පද අයත් වෙනවා adverbs of degree කොටසට. ඊළඟ කොටස තමයි ඒ කියන්නේ අද අපි කතා කරන adverbs ක්‍රියා විශේෂණ පදවල අවසාන කොටස. ඒ තමයි adverbs of frequency කියන එක. මේ කොටසට අයත් වෙන්නේ කොච්චර කාලයකට සැරයක්ද ඒ ක්‍රියාව සිද්ධ වෙන්නේ, එහෙම නැත්නම් සිද්ධ කරන්නේ කියන එක විස්තර කරන්න භාවිතා වෙන ක්‍රියා විශේෂණ පද තමයි මේ කොටසට අයත් වෙන්නේ. always, sometimes, usually, normally, generally, occasionally, rarely, seldom, never, again ඔය ආදී වශයෙන් තියෙන ක්‍රියා විශේෂණ පද අයත් වෙන්නේ මෙන්න මේ adverbs of frequency කියන කොටසට. උදාහරණ විදියට බැලුවොත් එහෙම I usually get up early. එතකොට මම සාමාන්‍යයෙන් උදෙන්ම නැගිටිනවා. මේකදී adverb එක හැටියට ක්‍රියා විශේෂණ පද හැටියට යෙදලා තියෙන්නේ usually කියන එක. එතකොට සාමාන්‍යයෙන් උදෙන්ම නැගිටිනවා කියන්න අපි භාවිතා කරන adverbs එක තමයි usually කියන එක. ඊළඟ උදාහරණය තමයි she sometimes play tennis. එය සමහර වෙලාවට ක්‍රිකට් සෙල්ලම් කරනවා. එතකොට කොච්චර කාලයකට සැරයක්ද ක්‍රිකට් සෙල්ලම් කරන්නේ? සමහර වෙලාවට sometimes කියන එක තමයි මේකේ adverb එක. ඊළඟ එක තමයි he never listen rock songs. ඔහු කවදාවත් rock ගීත අහන්නේ නැහැ. එතකොට මේකේ adverb එක ක්‍රියා විශේෂණ පදය තමයි never කියන එක. අන්න ඔය විදියට තමයි මේ ඉංග්‍රීසි භාෂාව තුළ තියෙන adverbs එහෙම නැත්නම් ක්‍රියා විශේෂණ පද භාවිතා වෙන්නේ යෙදෙන්නේ. ඉතින් මං හිතනවා ඔයාලට මේ වීඩියෝ එකෙන්
ඉංග්‍රීසි භාෂාව තුළ තියෙන adverbs එහෙම නැත්නම් ක්‍රියා විශේෂණ පද පිළිබඳව හොඳ අවබෝධයක් ලැබෙන්නට ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනයක් වුණා නම් වැදගත් වුණා නම් like කරන්න, comment කරන්න, අනිත් අයට ඉගෙන ගන්න, share කරන්න. ඒ වගේම මොන හරි අදහසක් තියෙනවා නම් ඒ පිළිබඳවත් සඳහන් කරන්න. මාත් එක්ක මේ විදියට මුලින් ඉඳන් සරල සිංහලෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න මාගේ මේ YouTube channel එක subscribe කරලා තියාගන්න කියලා ඉල්ලීමක් කරනවා. එහෙනම් අපි ඊළඟට තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔබ සියලු දෙනාට තෙරුවන් සරණයි.